ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. විශේෂයෙන් මං වගේ උත්සාහයෙන් ගොඩ යන්න දඟලන ඔයාලටත්, මාව ෆලෝ කරන ඔයාලටත් වගේම මට ආදරේ කරන මගේම ඔයාලටත්. මේ වීඩියෝ එක කරන්න ගිහින් මට මාර අකරතැබ්බයක් නේ වුනේ. ඔයාලා හොයාගත්තා නම් මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්නකෝ. ඉතින් මං හීන් බෝවිටිය කඩන්න ගියපු වෙලාවේ හීන් බෝවිටිය විතරක් නෙවෙයි, තලන බටු, පේර, ඇට කෙසෙල් මොකුත් කඩාගෙන තමයි ආවේ. මට හිතුණා ඒක මාළුවා හදන විදිය ඔයාලට දාන්න. ඉතින් ඇට කෙසෙල් ගිලපු උගුඩුව වගේ බලන් ඉන්නේ. ඒ අතරේ කියන්න ඕනේ මං හාහා පුරා කියලා රුමේනියාවට යවපු ඕඩරේ ප්‍රතිඵලයි මුදලුයි ලැබුණා. ගොඩාක් ස්තුතියි අක්කේ ඔයාලට. ඒ විදියට ඔයාලට මොනවා හරි ඕන නම් මට කියන්න. මං නම්බර් එක දාලා තියෙන්නේ.